මං අද ඔරෙන්ජ් ජූස් හදනවා. වැඩ කරලා මහන්සි වුණ වෙලාවට උනත් හරිම ඉක්මනට පහසුවෙන් හදාගන්න පුළුවන් රසවත් ඩ්‍රින්ක් එකක් නේ. ඒ වගේම සෞඛ්‍ය පැත්තෙන් ගත්තොත් දොඩම් කියන්නේ වටිනා ඖෂධයක්. පළතුරු එළියෙන් ගෙනාව ගමන්ම මම සෝදලා තමයි අරන් තියන්නේ. මුලින්ම මම මේ විදිහට දොඩම් ලෙලි ටික ඉවත් කරගන්නවා. දොඩම් විටමින් C බහුල පැංගිරි කුලේ පළතුරක් නේ. ඒ වගේම දොඩම් මගින් ප්‍රතිශක්ති කරන පද්ධතිය ශක්තිමත් කරනවා. ඒ නිසා තමයි රෝගී කෙනෙක්ට වගේම රෝගයකින් සුවය ලබමින් ඉන්න කෙනෙක්ට වුණත් මුලින්ම මේ දොඩම් පානය ලබා දෙන්නේ. ඒ වගේම හදවත් රෝගවලට පැංගිරි කුලේ සියලුම දොඩම් වර්ග රෝග සුවයට පානයක් ලෙස ලබා දෙනවා. දොඩම් මගින් ඉක්මනින් සමේ මැරුණු සෛල ඉවත් කරලා සම පැහැපත් කරනවා. මුහුණේ ආලේප කරන ආලේපනවලට දොඩම් ලෙලි වියලා කුඩු කරගෙන මිශ්‍ර කරන්නේ ඒ නිසා. මේ දොඩම් වල ඇට නැහැ. ඇට තියෙනවා නම් ඒවා ඉවත් කරලා ගන්න. මම බික් ටික මේ විදිහට වෙන් කර ගන්නවා. පොඩියට කෑලි කපා ගන්න උනත් පුළුවන්. එතකොට යොෂ ටික ගන්න පහසුයි. මම මේ විදිහට ජූස් එක්ස්ට්‍රැක්ට් එක භාවිතා කරලා අනවශ්‍ය කොටස් ටික ඉවත් කරගෙන යොෂ ටික ලබා ගන්නවා. මේක ඔයාලට බ්ලෙන්ඩර් එකකින් උනත් කරගන්න පුළුවන්. මෙතන දොඩම් ගෙඩි 4ක යුෂ තියෙනවා. මේකෙන් 10 දෙනෙක්ට උනත් බීම හදාගන්න පුළුවන්. මම වතුර ටිකක් තමයි එකතු කරන්නේ. වැඩිපුර දොඩම් යුෂ ටික පානය කරනවා නම් තමයි හොඳ. ලුණු කුඩු ටිකක්. සීනි මම මේ සැහැඳි 3ක් දානවා. දොඩම් වල පැණි රස තියෙන නිසා සීනි නොදාම පානය කරනවා නම් තමයි හොඳ. වැඩිපුර වතුර දානවා නම් ඒ ප්‍රමාණයටම සීනිත් දාන්න වෙනවා. මේක ෆ්‍රෙෂ් පිටම තමයි ගන්න ඕනේ. තියාගන්නවා වුණත් දින 2කට වඩා තියාගන්න එපා. මම අයිස් කියුබ්ස් ටිකකුත් දාගත්තා. මේක රස්නේ කාලෙට තමයි වඩාත් හොඳ. බලන්නකො මේ වගේ ස්වභාවික පානයක් ගෙදර හදාගත්තාම කොච්චර හොඳද කියලා. දොඩම් කියන්නේ අපේ රටේ වැවෙන පළතුරක්නේ. අපි වෙළඳ පොලෙන් ගන්න ඔරෙන්ජ් ජූස් වල රස කරන්න රසකාරක සහ කල් තබා ගන්න විවිධ රසායනික ද්‍රව්‍ය අඩංගු කරලානේ තියෙන්නේ. ඒ වගේම මිලෙනුත් අධිකයිනේ. ඉතින් පවුලේ අයට ගෙදරට අමුත් එක්ක ආවහම හරිම පහසුවෙන් මේ වගේ රසවත් ස්වභාවික පානයක් හදලා දෙන්න පුළුවන්. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා. නැවතත් හමු වෙමු. සුබ දවසක්.